කලින් වීඩියෝ එකේදී අපි Python list කොහොමද පාවිච්චි කරන්න කියලා කතා කරා. අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද Python වලදී ආදාන භාවිතා කරන්න. එහෙම නැත්නම් input කොහොමද අපි Python ප්‍රෝග්‍රෑම් එකක් ඇතුලේ පාවිච්චි කරන්න කියලා. ඉතින් අපිට පරිශීලකයාගෙන් දත්ත ලබා ගන්න මොනවා හරි අපි ලියන ප්‍රෝග්‍රෑම් එකේදී යම්කිසි සැකසුමකට ඕන කරන යම්කිසි දත්තයක් ලබා ගන්න අපි Python ප්‍රෝග්‍රෑම් එකක් වගේම හැම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකකදීම input කියන concept එක පාවිච්චි කරනවා. කියන්නේ ආදාන අපි පාවිච්චි කරනවා. Python වලදී input එකක් ගනිද්දී අපි පාවිච්චි කරන්නේ input කියන function එක. ඒක මෙහෙමයි. input ඊට පස්සේ brackets ඇතුලේ අපි parameters එකක් විදිහට පාවිච්චි කරනවා ප්‍රතිදානය කරන්න ඕන වැලියු එක. ඒ කියන්නේ ඉන්පුට් කරද්දී අපි මොන වගේ දෙයක්ද යූසර්ගෙන් ගන්නෙ කියලා අයිඩියා එකක් දෙන්න අපි මෙන්න මේ පැරාමීටර් එක යූස් කරන. උදාහරණයක් විදිහට අපිට ඕන කරන්නේ යූසර්ගෙන් නමක් නම් අපි මේ පැරාමීටර් එක ඇතුලේ පාස් කරනවා what's your name. හරි. ඒ කියන්නේ දැන් මෙතනදී what's your name කියලා print වෙනවා ටර්මිනල් එකේ. එතකොට Python program එකෙන් what's your name කියලා print කරාට පස්සේ user ට තේරෙනවා මේ ඉල්ලන්නේ තමන්ගේ නම. එතකොට user කරන්නේ තමන්ගේ නම keyboard එකෙන් type කරලා අපිට input එකක් විදිහට ලබා දෙන එක. දැන් අපි මේක run කරොත් මම මේක ඉස්සෙල්ලා save කරගන්න. මම මේක save කරලා තියෙන්නේ user වල Python project කියන ෆයිල් එක ඇතුලේ. Python projects ඇතුලේ input.py කියලා තියෙන්නේ. මම ඒක run කරගන්නවා. හරි. ඔයාලා පේනවා what's your name කියලා අපිට output එකක් විදිහට ලැබිලා තියෙනවා. ඉතින් මේ input කියන function එක ඇතුලේ මේ parameter එකෙන් කරන්නේ user ට idea එකක් දෙනවා මොන වගේ දෙයක්ද අපි input එකක් විදිහට බලාපොරොත්තු වෙන්නේ කියලා. ඉතින් මම දැන් මෙතන name එක විදිහට මගේ නම මගේ nickname එක මම දෙනවා. මම enter දුන්නාට පස්සේ කිසිම output එකක් නැතුව program එක successfully finish වෙනවා. ඒ කියන්නේ අපි ඊට වඩා දෙයක් ඉල්ලුවේ නැහැ. අපි ඉල්ලුවේ නම විතරයි. එතන ඉහට program එක ඉවරයි. දැන් අපි කොහොමද මේ නම print කරගන්නේ? අපිට පුළුවන් print function එක use කරන්න. මම මේක පෙන්නන්නම්. මේකම ඉතින් මෙතනින් මේ pass වෙන අපි input එක විදිහට දැන් data එක print function එකට pass කරනවා. හරි මම ආයෙ save කරලා මෙතන කලින් එකම හරි ඔන්න what's your name කියලා පෙන්නනවා. අපි ආයෙත් අර නම දෙමු. ඔයාලට පේනවා Piyu කියලා. එතන print function එකට අර අගේ pass වුණාට පස්සේ output එක විදිහට ලැබිලා තියෙනවා. ඉතින් මේක ඇත්තට මෙහෙම කරන එක එච්චර සාර්ථක නෑ. අපි මේ input value එක අපි වෙනම variable එකකට assign කරගමු. මම variable එකක් ගන්නවා name කියලා. name equals ඔන්න දැන් අපිට වෙනවා මෙතන input function එකෙන් අපි ගන්න ආදානේ pass කරනවා. එහෙම නැත්නම් assign කරනවා name කියන variable එකට. මම මේකත් run කරලා පෙන්නන්නම්. හරි මම ආයෙත් කිසිම output එකක් නැතුව
අපි මුලින්ම රන් කරා වගේ ප්‍රෝග්‍රෑම් එක රන් වෙලා ඒක ෆිනිෂ් වෙනවා. ඒකට හේතුව තමයි අපි name කියන variable එකට input එක දුන්නට අපි කොහෙවත් ඒක print වෙන්න කියලා command එකක්වත් ඊට පස්සේ වෙන්න ඕන මොකක්ද කියලා අපි ප්‍රෝග්‍රෑම් කරලා නැහැ. ඒකින්ද input එක අරගෙන ඒක name කියන variable එකට assign උත් වෙනවා. හැබැයි එතනින් එහාට කිසිම දෙයක් වෙන්නේ නැහැ. ආපහු ප්‍රෝග්‍රෑම් එක ෆිනිෂ් වෙනවා. ඉතින් අපිට මේක print කරගන්න ඕන නම් අපි කරන්න ඕන ඊට පස්සේ print function එකකින් name කියලා print කරන. ඉතින් name කියලා නිකම් print කරනවට වඩා අපි userට තේරුම් ගන්න පුළුවන් විදිහට අපි පොඩි text එකක් දාමු. Your hello අපි මේක run කරලා බලමු. what's your name මම නම දෙනවා. ඔයාලට පේනවා hello Piyu කියලා එතන output එක ඇවිල්ලා තියෙනවා. අපි තව ඒ වගේ value එකක් ගමු. අපි ඊට පස්සේ age කියලා ගමු. මම මෙතන what's your age කියලා හදාගන්න. එතන name variable එක වෙනුවට age කියලා variable එකක් දාන්න. පස්සේ මම ඒක print කරගන්න. print your age is age. මේ input දෙකම එකපාර අරගමු. දෙක එකපාර අරගෙන මේ දෙක වෙන වෙනම print කරමු. මම මේක save කරලා ආයෙත් run කරනවා. Piyu කියලා නම ඊට පස්සේ අපෙන් age එක ගන්නවා. අපි ඔයාලට පේනවා output එක එතන විත් තියෙනවා නම. ඊට පස්සේ මම age එක එතනින් ඇවිල්ලා තියෙනවා. හරි, අපි බලමු කොහොමද calculation කරන්නේ මේ වගේ ආදාන අරගෙන. ඉතින් මේ print කරන එකම නෙමෙයිනේ program එකකින් අපි input අරගන්නේ යම්කිසි calculation එකකට. අපි පොඩි simple program එකක් හදමු. වෘත්තයක array හොයන්න. array input එකක් විදිහට අරගෙන වර්ගඵලය calculate කරලා ඒක output එකක් විදිහට දෙන. එතෙන්දී අපිට ඕන කරනවා user ගෙන් එයාගේ වෘත්තයේ array. අපි array අරගමු radius කියන variable එකට. ඒකේදී අපි input function එකකින් අපි අහමු අපි එයාට command එකක් දෙමු. එයාගේ array වෘත්තයේ calculate වර්ගඵලය calculate කරන්න ඕන වෘත්තයේ array මොකක්ද කියලා දෙන්න කියලා අපි input function එක use කරමු. enter ඒක අපි meter වලින් ගමු. හරි, එතකොට user input කරන්න meter වලින් කියලා idea එකක් තියෙනවා. ඒකට තමයි ඉම්මගුරු වරහන් ඇතුළේ දැම්මේ. එතකොට userට දෙන්න ඕන meter වලින් තමයි එයාගේ array වෘත්තේ මනින්න ඕන වෘත්තේ වර්ගඵලය calculate කරන්න ඕන වෘත්තේ array දෙන්න ඕන meter වලින්. ඊට පස්සේ අපි area කියන නැත්නම් වර්ගඵලය calculate කරන්න ඕන. ඉතින් අපි මේ radius කියලා ගන්න
වැලියු එක අපි අරය මනින සොරි වර්ගඵලය මනින ෆෝමියුලා එකට ඇඩ් කරන්න ඕනේ. ඉතින් වර්ගඵලය මනින්නේ 5r වර්ග. ඒකදී අපි ඒරියා කියලා වේරියබල් එකකට 5r වර්ග ෆෝමියුලා එක කැල්කුලේට් වෙන්න සයින් කරමු. 5 කියන්නේ 3.142 එක ගුණ වෙනවා අරේ වර්ගය කියන්නේ රේඩියස් ගුණ කරන්නේ වර්ගය ගන්න මේ විදිහට කැරට් 2 කැරට් නෙමෙයි මේකට කියන ඔපරේටර් එකට කියන නම මතක නැහැ. ඊට පස්සේ අපි print කරමු මේ ඇවිල්ලා input එක මේ ඇවිල්ලා calculation එක අපි කමෙන්ට් කරගමු. input process ඊට පස්සේ අපි area කියන එක print කරගමු. print the area of circle is. ඊට පස්සේ අපි area එක area කියන variable එක තමයි මෙතෙන්ට add වෙන්නේ. අපිට ඔව් මේක තමයි ප්‍රෝග්‍රෑම් එක. ඊට පස්සේ අපි බලමු මේක දැන් වැඩ කරනවද කියලා. මේක සේව් කරගන්නවා. හරි ඔයාලට පේනවා රේඩියස් එක අහලා ඉන්පුට් කරන අපි දෙමු මීටර් 7ක් කියලා ඊලා එන්ටර් කරනවා. ඔයාලට පේනවා එරර් එකක් ආවා. මොකද්ද මේ එරර් එක? ටයිප් එරර්. හරි. මෙතන මේ එරර් එකෙන් කියන්නේ ටයිප් එරර් එකක්. ටයිප් එරර් එකක් කියන්නේ අපි දීපු ඉන්පුට් එකේ ඉන්පුට් එකෙන් ගත්ත වැලියු එකේ අපි දැන් රේඩියස් කියන පස්සේ මේ රේඩියස් කියන වේරියබල් එක මෙන්න මේ ප්‍රොසෙස් එක කරන්න බෑ. ඒකට හේතුව තමයි මේ ගන්න ඉන්පුට් එක ස්ට්‍රිං ටයිප් එකේ ඉන්පුට් එකක්. කියන්නේ Python වලදී අපි දෙන හැම ඉන්පුට් එකක්ම මේ විදිහට ඉන්පුට් ෆන්ක්ෂන් එක through අපි ගන්න හැම ඉන්පුට් එකක්ම වැටෙන්නේ ස්ට්‍රිං වලට. ඉතින් මේ රේඩියස් කියන්නේ එතකොට ස්ට්‍රිං වේරියබල් එක. ඉතින් ඔයාලා දන්නවා ස්ට්‍රිං වේරියබල් එකක වර්ගයක් කියලා එකක් කැල්කියුලේට් කරන්න බෑ. එතෙන්දී එනවා එරර් එකක්. ඉතින් මේ එරර් එක තමයි මෙතෙන්දී මේ පෙන්වන්නේ මේ str string and int අතර unsupported කරනවා කියන එක තමයි මෙතනින් කියන්නේ. ඉතින් මොකද්ද අපි කරන්න ඕන? අපි මේ radius කියන එක අපි integer කරන්න ඕන. ඒක කරන්නේ int කියන ෆන්ක්ෂන් එකකින්. හරි. දැන් මේ radius කියන variable එක මේක string variable එකක්. හැබැයි මේකේ තියෙන value එක අපි 7 කියන අගේනේ දුන්නේ. ඒක string value එකක්. හැබැයි දැන් මේ integer function එකෙන් int කියන function එකෙන් radius කියන එකේ තියෙන string අගේ integer බවට convert කරනවා. එතකොට මේ program එක කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවා. හරි දීලා බලමු. 7යි. ඔයාලට පේනවා area of the circle is 153යි මේ දශමත් එක්ක ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති කොහොමද ඉන්පුට් එකක් අරගන්නේ කොහොමද ඒක
වෙනත් data type එකකට කන්වර්ට් කරන්න කියලා මේ කන්වර්ට් කරන හැටි එහෙම මේ වගේ තව පුළුවන් ෆ්ලෝට් වැලියු එකකට එතකොට ඉන්ටිජර් වලින් ස්ට්‍රිං වලට ස්ට්‍රිං වලින් ඉන්ටිජර් වලට ඒ වගේ කන්වර්ට් කරන්න str ෆන්ක්ෂන් එකෙන් පුළුවන් ස්ට්‍රිං වලට කන්වර්ට් කරන්න මේක තමයි ස්ටෑන්ඩඩ් ඉන්පුට් එකක් කොහොමද ගන්න කියලා ඔයාලට අයිඩියා එකක් දැන් එන්නේ නැති ඉන්පුට් ගැන සරලවම එක්ස්ප්ලනේෂන් එක මේක තමයි ඉතින් ඊළඟ එක්සයිටින් ටියුටෝරියල් එකෙන් ඉක්මනටම හම්බෙමු